ආයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේක තුලා ඉන්නේ Nest LK YouTube channel එකත් එක්ක. ඉතින් ලොකු විරාමයකින් පස්සේ මම ඔබට අද නැවතත් වීඩියෝ එකක් අරගෙන එන්නේ. ඉතින් අද වීඩියෝ එකේ මම ඔබට අරගෙන එන්නේ 12 volt transformer එකක් භාවිතා කරලා ඊටාම සරල පරිපථයකින් කොහොමද අපි DC වෝල්ට් 30කට වඩා වෝල්ට් 30ක් හෝ වෝල්ට් 36ක් වගේ ප්‍රමාණයක වෝල්ටීයතාවයක් ගන්න කොහොමද කියන එක පිළිබඳව තමයි මම අද ඔබට වීඩියෝ එක අරගෙන එන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයේ 12 volt transformer එකකින් අපිට පුළුවන් ඊටාම සරල පරිපථයකින් DC වෝල්ට් 30ක් හෝ 35ක් වගේ ප්‍රමාණයක් ලබා ගන්න ඊටාම සරල පරිපථයකින්. ඉතින් මම අද ඔබට මේ පරිපථය හදලා මේක මල්ටිමීටරයෙන් වෝල්ටීයතාවය මැනලා පෙන්නනවා කොහොමද අපි මේක කරන්නේ කියලා. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැහැ නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙනා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. අපි මුලින්ම අපිට අවශ්‍ය කරන උපාංග ටික හඳුනා ගමු. මම මෙතනදී භාවිතා කරන්නේ 12 volt transformer එකක්. මේක නම් මිලි ඇම්පියර් 500ක transformer එකක්. ඔබට කැමති ඇම්පියර් ගානක transformer එකක් භාවිතා කරන්න පුළුවන්. මේක 12 volt transformer එකක්. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 2200 microfarad 50 volt. ඒ කියන්නේ වෝල්ට් 50 2200 microfarad electrolytic capacitors දෙකක් අවශ්‍ය කරනවා. මේ තියෙන්නේ ඒ capacitors දෙක. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන්නේ 1N4007 rectifier diodes දෙකක් අවශ්‍ය කරනවා. මේ තියෙන්නේ 1N4007 rectifier diodes දෙක. ඉතින් මේ උපාංග ටික විතරයි අපිට අවශ්‍ය කරන්නේ. ඊටම සරල පරිපථයකින් මේක ඔන්න ගන්න පුළුවන්. මම ඊට පස්සේ ඔබට පරිපථය ඉදිරිපත් කරන්නම්. පරිපථය ඉදිරිපත් කළා මම මේක ප්‍රායෝගිකවම නිර්මාණය කළ ඔබට අරගෙන එන්නම්. ඔව් මේ තියෙන්නේ අදාළ පරිපථය. මේ පරිපථය ඔබට පේනවා 2200 microfarad 50 volt එහෙම නැත්නම් 50 volt electrolytic capacitors දෙකේ ධන සහ ඍණ පින් දෙක මේ ආකාරයට එකතු කරලා පාස් ගන්න ඕන. ඊට පස්සේ මේ පැත්තේ ඍණ පින් එකක් ඉතුරු වෙනවා. මේ පැත්තේ ධන පින් එකක් ඉතුරු වෙනවා. මේ ඍණ පින් එකට අපි පාස් කරනවා 1N4007 rectifier diode එකක ධන පින් එක. ඒ කියන්නේ කලර් බෑන්ඩ් එක තියෙන ඍණ පින් එකේ 1N4007 rectifier diode වල කලර් බෑන්ඩ් එක තියෙන ඍණ පැත්තේ. එතකොට අනිත් පැත්ත තමයි ධන. ඒ ධන පැත්ත පාස් කරනවා මෙන්න මේ පළවෙනි 2200 microfarad 50 volt electrolytic capacitor එකේ ඍණ පින් එකට. ඒ වගේම මේ දෙවෙනි capacitor එකේ ධන පින් එකට පාස් කරනවා අනිත් 1N4007 rectifier diode එකේ ඍණ පින් එක. ඊට පස්සේ මේ ධන පින් එක මේ rectifier diode එකේ ධන පින් එක සහ මේ ඍණ පින් එක එකතු කරනවා. ඒක අපි ලබා දෙනවා කෙලින්ම transformer එකේ එක වයර් එකකට. transformer එකේ 12 volt transformer එකකට transformer එක වයර් එකකට අපි ඒක ලබා දෙනවා. ඒ වගේම transformer එකේ අනිත් වයර් එක ලබා දෙනවා. මේ capacitors දෙක එකතු කරලා පාස් වුණ මේ ධන සහ ඍණ කියන මෙන්න මේ ස්ථානයට. ඊට පස්සේ මේක අපි 30 volt එහෙම නැත්නම් 36 volt වගේ මේකෙන් ගන්න පුළුවන්. ඒකේ out එක ගන්නෙ මෙතනින් අපි ඍණ එක ගන්නවා මේ capacitor එකේ ඍණ පින් එකෙන් ගන්නවා ඍණ වයර් එක. ඒ වගේම මේ දෙවෙනි කැපැසිටර් එකේ ධන පින් එකෙන් ගන්නවා ධන වයර් එක. ඉතින් ඊටම සරලයි ට්‍රාන්ස්ෆෝමර් එක 230 වෝල්ට් දීලා අපිට මෙතනින් වෝල්ට් 30ක් එවන නම් 36ක් වගේ ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු පරිපථය නිර්මාණය කරලා ඊටම සරලයි අපිට ඊටම අඩු කාලයකින් මේ පරිපථය නිර්මාණය කරගන්න පුළුවන්. ඔව් අපි මුලින්ම 2200 මයික්‍රෝෆැරඩ් කැපැසිටර්ස් දෙකේ ධන සහ ඍණ මෙන්න මේ විදිහට පාස් කරමු. ඒ කියන්නේ මේ කැපැසිටර් එකේ ඍණ පින් එක සහ මේ කැපැසිටර් එකේ ධන පින් එක මේ විදිහට අපි එකට එකතු කරලා පාස් ගන්න ඕන. අපි ඉස්සෙල්ලම ඒක පාස් කරගෙන ඉඳිමු. මේ ආකාරයට මම මේක පාස් ගන්නම්. මේක ඊටම සරල පරිපථයක් ඒ නිසා අපිට අඩු කාලයක් තුර මේක බොහොම පහසුවෙන් ගොඩනගා ගන්න පුළුවන්.
අපිට පේනවා මම දැන් මේ විදියට මේ කැපැසිටර් එකේ ධන පින් එක සහ මේ කැපැසිටර් එකේ ඍණ පින් එක එකතු කරලා මෙහෙම පාස් කරන තියෙනවා. right. පැහැදිලි කොට ඊට පස්සේ අපි ගන්න 1N4007 රෙක්ටිෆයර් ඩයෝඩ් වලින් එකක් ගන්න. ඒකේ ඍණ පින් එක මේ පැත්තේ තියෙන්නේ. ඔබට පේනවා කලර් බෑන්ඩ් එක තියෙන්නේ මේ ඍණ පින් එකේ කලර් බෑන්ඩ් එක පැත්තේ ධන පින් එක. ඒක පාස් කරනවා මේ පළවෙනි කැපැසිටර් එකේ ඍණ පින් එකට. ඉතින් මේ ආකාරයට ඒක අපි පාස් කරමු. අපිට පේනවා මම මේ විදියට රෙක්ටිෆයර් ඩයෝඩ් එකේ ධන පින් එක පාස් කරගත්තා මේ කැපැසිටර් එකේ ඍණ පින් එකට. right. ඊට පස්සේ අපි මේ පැත්තේ තියෙනවා මේ දෙවෙනි කැපැසිටර් එකේ ධන පින් එක. ඒකට පාස් ගන්නවා අනිත් 1N4007 රෙක්ටිෆයර් ඩයෝඩ් එකේ ඍණ පින් එක. නැත්නම් කලර් බෑන්ඩ් එක තියෙන පැත්ත. මෙන්න මේ ආකාරයට අපි ඒක පාස් ගන්නවා. මම දැන් එකත් පාස් ගන්නම්. වර්ධම් පැහැදිලි ඉතාලම පැහැදිලි අපි පාස් කරගත්ත විදිය ඔබට පේනවා. ඊට පස්සේ අපි මේ ධන පින් එක සහ මේ ඍණ පින් එක එකට එකතු කරන්න ඕන. මේ පින් දෙක අපි එකට එකතු කර ගන්න ඕන. මම ඒකට කුඩා වයර් කැබල්ලක් භාවිතා කරනවා මේ විදියට. පින් දෙක එකතු කරගන්න මම මේ විදියට වයර් එකකින් රෙක්ටිෆයර්ස් දෙකේ පින් දෙක එකට එකතු කරලා පාස් ගන්නවා. වඩ පැහැදිලි පරිපතය මම මෙහෙම පාස් ගත්තා. right. ඊට පස්සේ අපිට පුළුවන් ට්‍රාන්ස්ෆෝමර් එක සම්බන්ධ කරගන්න. මේ ට්‍රාන්ස්ෆෝමර් එක ගත්තම මේක ඩුවල් ටැපින් ට්‍රාන්ස්ෆෝමර් එකක්. මේ මැද බිඳුව මේන් එකක් තමයි 12 වෙන්නේ. මේ දෙපැත්ත අපි ගත්තොත් 24ක් වෙනවා කළු වයස් දෙක ගත්තොත්. ඒක නිසා අපි මේ කහ පාට බිඳුව වයර් එක සහ මේක 12 වයර් එකක් ගත්තම තමයි 12 වෝල්ට් වෙන්නේ. මේ වයස් දෙක තමයි අපි යූස් කරන්නේ. මේ එක වයර් එකක් අපි පාවිච්චි කරන්නේ නැහැ. එතකොට මම මේ 12 වෝල්ට් වයර් එක පාස් කරනවා මෙන්න මේ රෙක්ටිෆයර් ඩයෝඩ් එකේ ඍණ පින් එකට. මෙන්න මේ ස්ථානයට මම ඒක පාස් ගන්නවා. පරිපත යන බලන්න ඉතාම සරලයි. මේ විදිහට මම පාස් ගත්තා. ඊට පස්සේ අනිත් වයර් එක ට්‍රාන්ස්ෆෝමර් එකේ ඒක මම පාස් ගන්නවා මෙන්න මේ කැපැසිටර්ස් දෙකේ ධන සහ ඍණ පින් දෙක එකට එකතු වුණ තැනට. මෙන්න මේ ස්ථානයට. දැන් පේනවා පැහැදිලි. ඒක ගැලවුණ මම ආපහු පාස් කරනවා. ඉතාම සරල පරිපතයක් ඔබට පැහැදිලි ඇති. මේ විදිහට අපි පාස් ගන්නවා. දැන් ඔබට පැහැදිලි අපි ට්‍රාන්ස්ෆෝමර් කනෙක්ෂන් එක දුන්නා. right. කිසිම ගැටලුවක් නැහැ. අපිට දැන් තියෙන්නේ අවුට්පුට් වයර්ස් දෙක පාස් ගන්න. අපි අවුට්පුට් ඍණ එකට මම භාවිතා කරනවා නිල් පාට වයර් එකක්. අවුට්පුට් ඍණ එක අපි පාස් කරන්නේ මේ පළවෙනි කැපැසිටර් එකේ ඍණ ස්ථානයට. ඍණ පින් එකට. පළවෙනි කැපැසිටර් එකේ ඍණ පින් එකෙන් තමයි අවුට්පුට් ඍණ එක අපි ගන්නෙ. මේ විදියට මම පෙන්නන්නම් ඔයගලන්ට. අවුට්පුට් ඍණ එක තමයි මේ පාස ගත්තේ. අපිට පේනවා මේ තියෙන අවුට්පුට් ඍණ එක. ඒ වගේම අවුට්පුට් ධන එක අපි ගන්නෙ මේ කැපැසිටර් එකේ ධන පින් එකෙන්. මම ඒක මෙතෙන්ට මෙහෙම පාස ගන්නවා. අපි දැන් පරිපතේ නිර්මාණය කළ ඉවරයි. මේ වයස් දෙකෙන් තමයි මේ වයර් එක ආපහු ගැලවුණා. මම ඒක පාස් කරන්නම්. මේ ධන වයර් එක පාස් කරන්නේ මම. එතකොට අවුට්පුට් වයස් දෙක
පාස් කරලා පස්සේ අපිට දැන් පුළුවන් ට්‍රාන්ස්ෆෝමර් එකට 230 වෝල්ට් දීලා මේකේ අවුට්පුට් වෝල්ටේජ් එක මල්ටිමීටර් එකෙන් චෙක් කරලා බලන්න. ඔබට පේනවා දැන් පරිපථය ඉතාම සරලව අපි හදාගත්තා. මේ දෙක තමයි අපි දැන් අවුට්පුට් වයර්ස් දෙක. අපි දැන් ට්‍රාන්ස්ෆෝමර් එකට 230 වෝල්ට් ලබා දෙමු. ලබා දීලා අපි චෙක් කරලා බලමු වෝල්ටේජ් එක කොහොමද මේකේ ලැබෙන්නේ කියලා. ඔව් මම දැන් ට්‍රාන්ස්ෆෝමර් එකට 230 වෝල්ට් ලබා දීලා තියෙන්නේ. මෙන්න අවුට්පුට් වයර්ස් දෙක මල්ටිමීටර් එක වෝල්ට් 200 මනින DC වෝල්ට් 200 මනින රේන්ජ් එකට දාලා තියෙන්නේ. මම ඍණ වයර් එකට තියෙනවා ඍණ ප්‍රෝබ් එක මල්ටිමීටර් එකේ. ඒ වගේම ධන වයර් එකට ධන ප්‍රෝබ් එක තියෙනවා. අපි බලමු වෝල්ටේජ් එක. ඔයගොල්ලන්ට පේනවා වෝල්ටේජ් එක වෝල්ට් 37.5ක් විදිහට පෙන්නනවා. ඉතින් අපි 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක් තමයි මේකට භාවිතා කරේ. ඔයගොල්ලෝ පේනවා 37.4ක් වගේ දැන් පෙන්නනවා. ඉතින් අපි 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක් තමයි අපි භාවිතා කරේ. ඉතින් ඉතාලම පැහැදිලිව ඔයගොල්ලන්ට මේකේ වෝල්ටේජ් එක අප් වුණ විදිය. ඉතින් ඉතාලම සරල පරිවර්තයක් අනුතරෙන් අපිට මේ වෝල්ටේජ් එක මේ විදිහට අප් කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් අපිට සරල දේවල් තමයි භාවිත කරන්න පුළුවන්. අපිට මේක ඇම්ප්ලිෆයර් එකට යූස් කරන්න බෑ. අපි ලයිට් වලට වගේ මොනවා හරි දෙයකට භාවිත කරනවා නම් අපිට ඒ වගේ සරල දේවල් වලට මේ විදියට වෝල්ටේජ් එක අප් කරලා භාවිත කිරීමේ හැකියාව තියෙනවා. දැන් ඔයාලට 36.8ක් තියෙනවා. ඉතින් මේ පරිපථය පිළිබඳව ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න. ඒ වගේම ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නගෙන පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එක නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.